YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මොනවද ගැන අපේ මෙන්න ෆෝන් එකේ නෙමෙයි display all the apps feature එක not available කියන අපි කොහොමද මේක ගැන හදාගන්නේ? ඒ වගේම මේක කෙටි හැඳින්වීමක් ගැන තමයි ඔන්න අද ගෙනාවේ සිංහලෙන්. ඉතින් මම වීඩියෝ එකක් ගන්න තාම මගේ channel subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන් channel subscribe කරලා පහළ තියෙන bell එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඉක්මනටම යමු වීඩියෝ එකට. හරි අදලුන් ඉතින් මම ඔයාලට මුලින්ම කියන්නම් මේ ගැන කෙටි හැඳින්වීම. ඉතින් ඔයගොල්ලෝ කලින් දන්නවා ඇති සාමාන්‍ය මේ display all the apps කියන මොකක්ද කියලා. ඉතින් ඔයගොල්ලෝ තමයි zoom එකේ හෝ screen share කරද්දී එක්ක ඔයගොල්ලෝ මේ විදිහට ඔයගොල්ලෝ මම උදාහරණ ලෙස මෙන්න මේ ඔයගොල්ලන් පෙන්නන්නම් මම මෙතනින් ඔයගොල්ලන්ට සාමාන්‍ය screen එක record කරන්න වෙන්න පුළුවන් මම මෙතනින් මේ විදිහට දෙන්න permission එක අපිට permission දෙන්න බෑ ඒක කියන display all the apps කියලා feature not available කියලා එනවා. ඉතින් මේ හේතුව තමයි ඔයගොල්ලන් සාමාන්‍ය උදාහරණයක් මම ගන්න. ඔයගොල්ලන් Google Chrome එකේ හෝ Google එකේ ඕන web browsing එක ඔයගොල්ලෝ මොන ඉදිනදා වැඩ කරනකොට ඔයගොල්ලන්ගේ ad play වෙනවා. ඉතින් ඒ ad play වෙනකොට ගොඩක්ම වදයක් හින්දා ඔයගොල්ලෝ Google Play Store එකෙන් එක apps download කරන මෙන්න මේ app කපන්න. ඉතින් ඒ app download කරන app කපනකොට සාමාන්‍යයෙන් ඒ app දෙක අතර සම්බන්ධතාවයක් ගොඩනගා ගන්න ඕනේ. කියන්නේ දැන් අර app එක වෙන තැනක මේ app එක මෙන්න තැනක තිබ්බ කියලා මේක හදාගන්න බෑ. ඒ දෙක අතර අපි ඒ කියන්නේ මෙතනින් permission දෙන්න ඕනේ. මේ app එක තමයි අපි මෙතනින් මේව කරන්න කියලා. ඒතකොට තමයි මේ app දෙක අතර අපේ සම්බන්ධතාවයක් එන්නේ. ඒකෝ තමයි අපිට මෙන්න මේ ඇඩ් කපන්න පුළුවන් වෙන්න හදාගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඔයගොල්ලන් තමයි ලොකු ප්‍රශ්නයක් වෙලා ඇති. ඔයගොල්ලන්ගේ කලින් ෆෝන් එකේ ඒ කියන්නේ ඔයගොල්ලෝ කලින් පාවිච්චි කරලා හිටිය ෆෝන් එක මේක හොඳට වැඩ කරානේ කියලා. ඉතින් ඔව් මේක සාමාන්‍යයෙන් ඒ ෆෝන් වල වැඩ කරන සාමාන්‍ය Android 8 හෝ පල්ලේ 4 4.2 හෝ 5 හෝ ඒ වගේ ඕන එක ඔයගොල්ලන්ගේ මේක වැඩ කරනවා. මොකද ඒ කාලේ සාමාන්‍ය මේ වගේ ලොකු ඒ කියන්නේ මේ Android 10 Android 11 වගේ ලොකු Android version නැතිබ්බ හින්දා ඒ කියන්නේ මේ වලට ගොඩක්ම ඉඩ ඕනේ. ඉතින් අර වලට වැඩි ඉඩ ඕන තියෙන සාමාන්‍ය ෆෝන් වලට පවා ඒ ෆෝන් වලට පවා වැඩි මෙමරි එක පවා දීලා නැහැ. ඉතින් ඔයගොල්ලෝ දැන් හොඳ දැනුමක් ලැබෙන්නේ නැති මෙන්න මේ මොකද මේ display all the apps කියන්නේ කියලා. ඉතින් මේකට තියෙන solution. දැන් මම තාම මේක මම සොයාගෙන යනවා. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් මේ පහළ subscribe button එක click කරන්න. ඒ වගේම හැපතේ bell එකෙන් click කරන්න. ඉන්නතොර මේ වගේ ආල්සි මං හොයාගෙන ඔයගොල්ලෝ මේ වීඩියෝ දානවා. ඒතකොට ඔයගොල්ලන් පුළුවන් ඉක්මනටම ගිහලා ඒකෙන් බලලා ඔයගොල්ලන් ෆෝන් එකේ මෙන්න display all the apps කියන එන එක හදාගන්න. ඉතින් මං හිතන ඔයගොල්ලන් හොඳ දැනුමක් ලැබෙන්නේ නැති කියලා මෙන්න මේ display all the apps කියන්නේ මොකක්ද කියලා. ඉතින් ඔයගොල්ලෝ තාම මගේ channel subscribe කරන්න නැත්නම් channel subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ like එකක් දැන් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ බලන්න යාළුවන්ට share කරන්න. ඒතකොට මේ වගේ යාළුවන්ට තියෙන මෙන්න වගේ feature not available කියන එක හදාගන්න පුළුවන්. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ හමුවෙන්තුරු ඔබ සැමට සුබ දවසක්.